භාෂාව කියන්නේ සංනිවේදනයේ ප්‍රධාන සාධකය. අපේ පවුලේ අය යහළුවන් සමග මව් භාෂාවෙන් සංනිවේදනය කරන්න පුළුවන් වුණත් අන්තර්ජාතික වශයෙන් ගෝලීය සමතා ඇතිකර ගන්න ඉංග්‍රීසි භාෂාව දැනුම වඩා වැදගත් අවශ්‍යතාවයක්. ඉගෙන ගන්න කෙනෙක් විදිහට ඔයාට පාසලේදී විශ්වවිද්‍යාලයේදී ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ලැබෙනවා. ඒ වගේම විවිධ විභාග වලටත් මුහුණ දෙන්න සිද්ධ වෙනවා. විශ්වවිද්‍යාල හා උසස් අධ්‍යාපන සම්පූර්ණයෙන් වගේ කටයුතු කරන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. ඉතින් මේ තරම් වටිනාකමක් තියෙන ඉංග්‍රීසි විෂය ඔයාට අමාරුද? එහෙනම් අපි අද කතා කරමු ඒකට විසඳුමක්. Do you find English a difficult subject? So let's talk today about the solution. Don't forget to like and share this video. ඉංග්‍රීසි විෂය අමාරු වෙන ප්‍රධාන හේතුව තමයි ඔයා ඉංග්‍රීසි වචන දන්නේ නැති එක. ඔයා සිංහල භාෂාවේ වචන දන්නේ නැත්නම් කොහොමද ඔයා සිංහලෙන් කතා කරන්නේ? ඒ නිසා ඔයා මුලින්ම තේරුම් දන්නේ නැති වචන වල තේරුම් හොයාගන්න. ඉතින් මේ වීඩියෝ එකනොත් එක වචනයක් අරගෙන ගන්න මම මේකට සබ්ටයිටල් එකතු කරන්න තීරණය කරා. අපෙන් විභාගයේදී ප්‍රශ්න අහන්නේ අපිට දාලා සිලබස් එකකින්. ඒ නිසා ඔයා මුලින්ම පෙළ පොතේ දීලා තියෙන පාඩම් වල තේරුම් දන්නේ නැති වචන වල තේරුම් ටික හොයාගන්න. ඒවා පොතේම පැන්සිලෙන් ලියන්න. මේකට ගෙදර ඩික්ෂනරි එකක් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් Google Translate ඩික්ෂනරි එකක් ඕනි තරම් තියෙනවා. ඉතින් ඒ වචන වල තේරුම් හොයාගත්තා වගේම ඒවා මතක තියාගන්නත් ඕනි. ඔයාට පුළුවන් නම් දවසට අඩුම තරමේ වචන 10ක්වත් ඩික්ටේෂන් විදිහට ලියන්න. ඒක හොඳ ක්‍රමයක්. මේ විදිහටම ඔයාට පුළුවන් ඉංග්‍රීසි පත්තර, කතන්දර පොත් වගේ දේවල් කියවලා තවත් වචන හොයාගන්න. මේ විදිහට කරන එකෙන් ඔයාට පේපර් එක හම්බුනම ප්‍රශ්න තේරුම් ගන්න, රචනාව ලියන්න, නෝටිස් එක ලියන්න, ඒ වගේම ඡේද කියවලා උත්තර ලියන්න තියෙන ප්‍රශ්න වලට ලොකු උදව්වක් වෙනවා. ඒ නිසා ඔයා පළවෙනියට කරන්න ඕනි පුළුවන් තරම් වචන වල තේරුම් දැනගන්න එක. දෙවෙනි කාර්යය තමයි ඔයා කොච්චර වචන දැනගෙන ඉවත් වැඩක් නැහැ ග්‍රැමර් ටික හරියට බැරි නම්. විශේෂයෙන්ම රචනාව ලියද්දී නෝටිස් එක ලියද්දී මේක අපිට ගොඩක් වැදගත් වෙනවා. ඒ නිසා දෙවෙනුව ග්‍රැමර් ටික හොඳට ඉගෙන ගන්න. තනියම බැරි නම් පන්තියට ගිහින් හරි දන්න කෙනකින් හරි අහලා ඒ දේවල් ටික හරියටම ඉගෙන ගන්න. ඊළඟට අපි කතා කරමු පේපර් එකේ තියෙන සමහර ප්‍රශ්න වලට අපිට කලින්ම ලෑස්ති වෙලා යන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් නෝටිස් එක, පික්චර් ඩිස්ක්‍රිප්ෂන් එක වගේ ප්‍රශ්න අපිට හොඳට ප්‍රැක්ටිස් කරලා යන්න පුළුවන් ප්‍රශ්න. එක්සෑම් එකේදී පොඩි පොඩි වෙනස්කම් ටිකක් කරලා ගැලපෙන විදිහට උත්තරේ හදාගන්න අපිට පුළුවන්. හැබැයි විභාගයට යන කලින් මේ ප්‍රශ්න දාලා හැම විදිහක ප්‍රශ්න අපි ප්‍රැක්ටිස් කරලා තියෙන්න ඕනි. උදාහරණයක් විදිහට නෝටිස් එක ගත්තොත් ගොඩක් වෙලාවට අපෙන් අහන්නේ උත්සවයක් නැත්නම් ස්පෝර්ට් මීට් එකක් ගැන නැත්නම් මොකක් හරි ඉවෙන්ට් එකක් ගැන ලියන්න. ඉතින් ඒ නිසා අපිට මේ හොඳට ප්‍රැක්ටිස් කරලා යන්න පුළුවන්. ඊළඟ දේ තමයි රචනාව. රචනාවට ලකුණු වැඩි ප්‍රමාණයක් පේපර් එකේ හම්බ වෙනවා. රචනාවට අමතරව සමහර අවස්ථාවල කතාවක් කටියු කරන්නත් එනවා. මෙතෙන්දි හොඳම දේ තමයි ඔයා ඒ රචනාව සිංහලෙන් වෙන කොලයක කටුවට ලියාගන්න එක. අපි ඔය කෙලින්ම ඉංග්‍රීසි වලින් ලියන්න ගියොත් අවශ්‍ය කරුණු ඔලුවට එනවා ගොඩක් අඩුයි. ඒ නිසා මුලින්ම සිංහලෙන් ලියාගෙන ඔයාට පුළුවන් විදිහට ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරන්න. මෙන්න මෙතෙන්දී අපි කලින් කතා කරා වගේම ග්‍රැමර් ටික හරියට දැනගෙන එක වඩා වැදගත්. ඒ වගේම කිසිම ප්‍රශ්නයක් උත්තර ලියන්න නැතුව අතාරින්න එපා. ඔයාට ලෙටර් එක ලියන්න පුළුවන් ඇඩ්‍රස් එක විතරක් නම් ඒක හරිය ලියලා ඉන්න. පුළුවන් තරම් පේපර්ස් වලට උත්තර ලියලා නිතර ප්‍රැක්ටිස් කරන්න. ඔයා දන්නේ නැති වාක්‍යයක් තියෙනවා නම් ව්‍යාකරණ නිවැරදිව Google Translate එකේ ටයිප් කරන්න. එතකොට ඉංග්‍රීසි ක්‍රම හරි වාක්‍යයක් අපිට බලා ගන්න පුළුවන්. විභාගෙදි විතරක් නෙමෙයි. ඉංග්‍රීසි කියන්නේ ඉස්සරහට ඔයාට ගොඩක් අවශ්‍ය වෙන දෙයක්. ඉංග්‍රීසි වල හොඳ දැනුමක් ලබා ගන්න ඕන නම් මෙන්න මේ හතර ඔයා කරන්න ඕනි. ඒ තමයි listening, speaking, reading and writing කියන්නේ. ඒ නිසා ඔයාට පුළුවන් ඉංග්‍රීසි පොත්, පත්තර කියවන්න, ඉංග්‍රීසි ෆිල්ම්ස් බලන්න, යාළුවොත් එක්ක පුළුවන් නම් ඉංග්‍රීසියෙන් කතා කරන්න. ඉතින් මම මීට කලින් වීඩියෝස් කීපයක්ම කළා විද්‍යාව, ගණිත හා ඉතිහාසය වගේ සබ්ජෙක්ට් වලටත් ඔයාට පුළුවන් ඒවත් බලන්න. මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිත් අයටත් බලන්න ෂෙයා කරන්න. තාමත් Mescro YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට හමුවෙමු. හැමෝටම ජය වේවා.